ලස්සනක් ඔයාලා හැමෝටම. අද මං ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ පුංචි පැකේජ් එකක් එක්ක සෑස් මදර් ප්ලාන්ට් එකක්. ඉතින් මං පැකේජ් එක පෙන්නන්නම්. මේවා මට 8ක්. මේ බලන්නකෝ. එයාගේ මල් තියෙනවා 1 2 3 මල් හයකුත් එක්ක මේ මට 8 ප්ලාන්ට් එකයි. ඊට පස්සේ මේ ෂේඩ් එක්කෙනයි කකුලක් එනවා එයා. මෙන්න මේ ෂේඩ් එක්කනයි. ඊට පස්සේ මල් තුනක් තියෙන මල් දෙකයි පොහොට්ටුවක්. ඒක මෙන්න මේ සිසෝ ප්ලාන්ට් එක. මේ තුන් දෙනාම එන්නේ මේ මට අටක ඩබල් පෙටල් ඇවිල්ලා මේ තුන් දෙනාම වෙන්නේ රුපියල් 3800යි. ඊට පස්සේ තියෙනවා මෙන්න මේ සෑෂ් එක. මේ බලන්නකෝ. මෙයාගේ ගස් හතරක් තියෙනවා. ගස් හතරක් තියෙනවා. ඒ ගස් හතරෙම මල් දෙන ගස් හතරක්. කකුල් තියෙනවා. මේක අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මට කෝල් එකක් දෙන්න. පස්සේ තියෙනවා මෙන්න මෙයා. මෙන්න මේ සෑෂ් එක තියෙන්නේ. රෙඩ් පර්පල් වලින් සෑෂ් වෙලා තියෙන්නේ. තියෙනවා එයා. මේ බලන්න. මෙයාගේ වටිනාකම දන්න කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න. පස්සේ තව සෑෂ් එකක් තියෙනවා මෙන්න මෙයාව. මේ තියෙන. මෙයාගේ මල් තියෙනවා 1 2 3 4ක්. මේ ඉස්සෙල්ලාම මල. මේ දෙවෙනි මල. කොරල් වෙලා තියෙන්නේ කෙමිය. මේ තුන්වෙනි මල හොඳටම කොරල් වෙලා ඒ කෙමි එක. මේ හතරවෙනි මල. එයා බලන්නකෝ, ඒ හැදිලා තියෙන්නේ සමනලෙක් වගේ නේ. මේ පැත්තෙන් පෙති ගහක් ඇවිල්ලා. මේ පොඩි සෑෂ් එකක් යනවා. මේ ප්ලාන්ට් එක නම් අඩි 3ක් විතර උසයි නේ. හොඳටම කට් කරන්න පුළුවන්. එයාව නම් ගන්න වෙන්නේ ගෙදරට එන කෙනෙක්ට තමයි. එයා ලොකුයි, එයා පොට් එක පිටින්ම දෙන්න. ඕන කෙනෙක් ඉන්නවා නම් කෝල් එකක් දෙන්න. එයා රුපියල් 2500යි. මේ හැමෝටම සුබ දවසක්..